කොහොමද මම්මේ බඩු ටික දීලා එන්නම් අද පොඩ්ඩක් බිසි හැබැයි කොච්චර බිසි වුණත් දැන් හරි ලේසි අයිපේ තියෙන හින්දා ගාන 2471යි හරි අයිපේ එකෙන් බිල ගෙවන්න මේ තියෙන QR කෝඩ් එක ස්කෑන් කරලා ගාන දාලා පේ කරන්න අයිපේ එකෙන් බිල ගෙවන එක කඩේට එන අයටත් ලේසි මටත් ලේසි මාරු සල් වලින් ප්‍රශ්නෙකුත් නැහැනේ දැන් ගෙදර ඉඳන් හරි ඕනම වෙලාවක මගේ අයිපේ එකට සල්ලි දාන්න මම ගෙදරටම බඩු ටික එවන්න අන්න පොල්ලරිය වෙවිලා පොල් ටික බා ගන්නකෝ මං අයිපේ එකෙන් ලොරියට සල්ලි ටික එවන්න දැන් අයිපේ එකෙන් සල්ලි ගෙවන්න පටන් ගත්ත පස්සේ බිස්නස් උත් වැඩි වෙලා අනික සල්ලි ගණගෙන කාලේ කන්න ඕනෙත් නැහෙනි දවසේ ගනුදෙනු කරපුවා එක කොලයකට ගන්න පුළුවන් රට පුරා ඇති ලංකා QR ඩිජිටල් ගෙවුම් විප්ලවය සමග පහසුවෙන් ගෙවන්න ජීවිතේ විඳින්න අයිපේ